ලයිෆ් එකට ඔයගොල්ලෝ හැමෝම ඉතාම ආදරෙන් පිළිගන්නවා. ඔයා විදේශ රටක පදිංචියට යන්න සිහින දකින කෙනෙක් නම් ඒ සිහිනය යථාර්ථයක් කරගන්න මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. විදේශ රටක පදිංචියට යන්න අපිට තියෙන ලේසිම ඔප්ෂන් දෙක තමයි ස්ටුඩන්ට් වීසා සහ වර්ක් වීසා. තවත් වීසා වර්ග තියෙනවා. හැබැයි ලේසිම පාත් දෙකක් තමයි ස්ටුඩන්ට් වීසා සහ වර්ක් වීසා කියන්නේ. මේ වීඩියෝ එකේදී මම කවර් කරන්නේ ඔස්ට්‍රේලියා, නිව්සීලන්ඩ්, කැනඩා, UK, USA වගේ ඉංග්ලිෂ් කන්ට්‍රීස් ගැන. ඔයාට ස්ටුඩන්ට් වීසා යන්න ඕනි කියන පළවෙනි සිතුවිල්ල ඉඳලම ඔයාගේ අතට වීසා එක එනකම්ම ස්ටෙප් බයි ස්ටෙප් මම මේකෙදී සරලව කතා කරනවා. මේ ප්‍රොසෙස් එක වෙන්නේ කොහොමද කියලා එහෙනම් අපි බලමු. වීඩියෝ එකට යන්න කලින් පුංචි ඉල්ලීමක් තියෙනවා මගේ channel එක subscribe කරන්න කියලා. ඒ වගේම මේකේ තියෙන කරුණු ඔයාගේ යාළුවොත් එක්ක ඔයාගේ යාළුවෙක් විදේශ රටක ඉගෙන ගන්න යන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ අයත් එක්ක බෙදා ගන්න කියලාත් මම ඉතා ආදරෙන් ඉල්ලා සිටිනවා. ෆොරින් කන්ට්‍රි එකක PR එක ගන්න එහෙම නැත්නම් ස්ථිර පදිංචිය ගන්න තියෙන ලේසිම ඔප්ෂන් එකක් තමයි ස්ටුඩන්ට් වීසා කියලා කියන්නේ. අපි හැමෝම මේ වෙලාවේ ස්ටඩීස් වලට හරි වර්ක් වීසා එකකට හරි යන්නේ ඒ රටේ ස්ථිර පදිංචිය ලබා ගන්නනේ. ඒ නිසා අපේ ෆස්ට් ස්ටෙප් එක වෙන්නේ හොඳට හිතලා මතලා අපි යන්න ඕනි ගැලපෙන රට සහ කෝස් එක තීරණය කරගන්න එක. ඊළඟට අපි අපිට ගැලපෙන රට සහ කෝස් එක තීරණය කරගත්තට පස්සේ අපිට ඔෆර් ලෙටර් එකක් අවශ්‍ය වෙනවා. මේ ඔෆර් ලෙටර් එක දාන්න අපේ එඩියුකේෂන්ස් ක්වොලිෆිකේෂන්ස් වගේම වර්කින් එක්ස්පීරියන්ස් අවශ්‍ය වෙනවා. ඔෆර් ලෙටර් එක කියලා කියන්නේ එඩියුකේෂන් ප්‍රොවයිඩර් කෙනෙක්. ඒ කියන්නේ අපි යන්න බලාපොරොත්තු වෙන යුනිවර්සිටි එක හරි ඉන්ස්ටිටියුට් එක හරි කොලෙජ් එකෙන් හරි අපිව බඳව ගන්න කැමතියි කියලා අපිට එවන ලෙටර් එකට. ඔෆර් ලෙටර් එක ගන්න නම් ඔයාගේ එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් වර්ක් එක්ස්පීරියන්ස් වලට අමතරව IELTS හරි PTA හරි TOEFL හරි එක්සෑම් එක කරන්න වෙනවා. ඒ කියන්නේ ඔයාගේ ඉංග්‍රීසි දැනුම මට්ටම ඒගොල්ලන්ට අවශ්‍ය මට්ටමට පෙන්වන්න වෙනවා. අපි උදාහරණයක් ගමුකෝ. ඔන්න ඔයාගේ බලාපොරොත්තුවක් තියෙනවා ඔයා මැනේජ්මන්ට් කෝස් එකකට ඕස්ට්‍රේලියාව වලට යන්න. එතකොට එඩියුකේෂන් ප්‍රොවයිඩර් එහෙම නැත්නම් ඔයා යන්න බලාපොරොත්තු වෙන ඉන්ස්ටිටියුට් එකෙන් කියනවා මේ මැනේජ්මන්ට් කෝස් එක කරන්න නම් ඔයාට IELTS 6.5 තියෙන්න ඕනේ කියලා. IELTS වලට ලකුණු දෙන්නේ 9න්. ඒ නිසා 6.5 ලකුණු මට්ටම තියෙන්න ඕනේ කියලා කියනවා. එතකොට ඔයා ඔෆර් එකට ඇප්ලයි කරන්න කලින් IELTS එක්සෑම් කරලා ඕවරෝල් 6.5 ගන්න ඕනේ. ඒ කියන්නේ ස්පීකිං, රීඩිං, ලිස්නිං, රයිටිං මේ හතරට ඔයා 6.5 ලකුණු මට්ටම අරගෙන පෙන්වන්න ඕනේ. එතකොට තමයි ඔයාට ඔෆර් ලෙටර් එකට ඇප්ලයි කරන්න පුළුවන් වෙන්නේ. එයාලගේ රික්වයර්මන්ට් වලට ගැලපෙන කැන්ඩිඩේට් කෙනෙක් නම් ඔයාට ඒගොල්ලෝ ඔෆර් ලෙටර් එක ලබා දෙනවා. ඔන්න දැන් ඔයාගේ වීසා ප්‍රොසෙස් එක පටන් ගන්නයි හදන්නේ. ඔයාගේ වීසා ප්‍රොසෙස් එක නිවැරදිව විශ්වාසවන්තව කරගෙන යන්න නම් ඔයා අනිවාර්යයෙන්ම හොඳ එඩියුකේෂන් කන්සල්ටන්ට් කෙනෙක්ව හම්බ වෙන්න. කන්සල්ටන්ට්ලා කීප දෙනෙක් ගාවට යන්න. ගිහිල්ලා ඔයාට හරියන, ඔයාට විශ්වාසයි කියලා හිතෙන, ඒ වගේම ඔයාට හෙල්ප්ෆුල් එඩියුකේෂන් කන්සල්ටන්ට් කෙනෙක් හොයාගන්න එක ගොඩක් වැදගත් වෙනවා. ඔෆර් ලෙටර් එක ආවට පස්සේ ඔයා වීසා ප්‍රොසෙස් එකට අවශ්‍ය පොලිස් රිපෝට් සහ මෙඩිකල් රෙඩි කරගන්න වෙනවා. ඒ වගේම වැදගත්ම දේ තමයි කෝස් එකට යන මුදල් සහ ෆන්ඩ්ස් පෙන්නන එක. ඔයාගේ කෝස් එකට යන මුදල වගේම ස්ටඩි කරන කාලය තුළ ඒ රටේ ජීවත් වෙන්න ඔයාට මුදල් පෙන්වන්න වෙනවා. ඒකට තමයි අපි කියන්නේ ෆන්ඩ්ස් පෙන්නනවා කියලා, සල්ලි පෙන්නනවා කියලා. එතකොට එම සල්ලි ඔයාගේ බෑන්ක් account එකේ ඔයාම පෙන්වන්නේ නැතිනම් ඔයාට ස්පොන්සර් කෙනෙක් හොයාගන්න වෙනවා. ගොඩක් වෙලාවට ඔයාගේ ෆැමිලි එකේ කෙනෙක්, ලේ ඥාතියෙක්, එහෙම නැත්නම්
යාළුවෙක් සමහර රටවල් වල යාළුවෙකුටත් ඔයා වෙනුවෙන් සල්ලි පෙන්නන්න පුළුවන්. අපි උදාහරණයක් හිතමුකෝ. දැන් ඔන්න ඔයා නිව්සීලන්ත එන්න බලාපොරොත්තු වෙනවා නම් ඇවරේජ් කෝස් ෆී එක නිව්සීලන්ත ඩොලර් 20000ක් වෙනවා. ඇවරේජ් හොඳේ. ඊළඟට ෆන්ඩ්ස් ගත්තහම අවුරුද්දට 17000ක් වෙනවා. එතකොට ඔයාගේ ස්පොන්සර්ට පුළුවන් මේ සල්ලි ඔයා වෙනුවෙන් පෙන්නන්න. එහෙම නැත්නම් ඒ සල්ලි ඔයා ගාව තියෙනවා කියලා ඔයා නිව්සීලන්ත ඉමිග්‍රේෂන් එකට පෙන්නන්න ඕනි. ඊළඟට ඔයාට තියෙන්නේ වීසා ඇප්ලිකේෂන්ස් ෆිල් කරන්න. වීසා ඇප්ලිකේෂන්ස් ෆිල් කරද්දී ඔයාගේ work experience letters, education qualifications, ඒ වගේම තමයි ඔයාගේ identity එක prove කරන birth certificate එක, ඊළඟට national ID එක, මේ හැම දෙයක්ම English වලින් translate වෙලා තියෙන්න ඕනේ. මේ evidence වලට අමතරව යන රට අනුව ඔයා කරන කෝස් එක අනුව තව විවිධ තොරතුරු විවිධ එවිඩන්ස් ඔයාට අවශ්‍ය වෙනවා. මතක තියාගන්න මම මෙතනදී කතා කළේ හැම රටකටම අවශ්‍ය ජෙනරල් ප්‍රොසෙස් එක. හැබැයි එක එක රට අනුව එක එක යුනිවර්සිටි එක අනුව මේ ඉන්ෆර්මේෂන් වෙනස් වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම රෙඩි වුණාට පස්සේ ඇප්ලිකේෂන් එක ඉමිග්‍රේෂන් එකට සබ්මිට් කරනවා. ඉමිග්‍රේෂන් එක අවශ්‍ය තොරතුරු සියල්ල තියෙනවා නම් සහ ඒවා නිවැරදි නම් ඔයාට වීසා එක නිකුත් කරනවා. අවශ්‍ය තොරතුරු නිවැරදිව නොමැති නම් සහ තවත් ඒගොල්ලන්ට තොරතුරු අවශ්‍යයි නම් ඔයාගෙන් යම් දින ගාණක් ඇතුළත ඒ තොරතුරු නැවත ලබා දෙන්න කියලා ඒගොල්ලෝ ඉල්ලා සිටිනවා. ෆයිනලි ඔයාට වීසා එක ග්‍රාන්ට් කරනවා. ඊළඟට ඉතින් ඔයාගේ බෑග් පැක් කරගෙන එයා ටිකට්ස් අරගෙන පිටත් වෙන්න තමයි තියෙන්නේ. එනම් මම ස්ටෙප් බයි ස්ටෙප් කතා කරොත් ස්ටෙප් 1 ඔයා යන්න ඕනි රට ඩිසයිඩ් කරනවා, කෝස් එක ඩිසයිඩ් කරනවා. ස්ටෙප් 2 ඔයා ඔෆර් ලෙටර් එකට ඇප්ලයි කරනවා. ස්ටෙප් 3 ඔයාගේ ෆන්ඩ්ස් සහ එවිඩන්ස් සූදානම් කරගන්නවා. ස්ටෙප් 4 ඔයා වීසා ඇප්ලිකේෂන් එක පුරවලා වීසා එකට ඇප්ලයි කරනවා. ඊළඟට ඔයාට වීසා එක ලැබෙනවා. ඔයාට විදේශ රටකට යන්න දැඩි අධිෂ්ඨානයක් තියෙන කෙනෙක් නම් ඔයා කොලේකුයි පෑනකුයි අරගෙන මේ ප්‍රශ්න ටිකට පිළිතුරු ලියන්න. ඔයා යන්න කැමති රට සහ පළාත. ඔයා කරන්න කැමති කෝස් එක සහ කෝස් ඩියුරේෂන් එක. ඔයාට දරන්න පුළුවන් වියදම. කොච්චර කාලෙකින්ද ඔයාට විදේශගත වෙන්න අවශ්‍ය. ඒ වගේම ඔයාගේ ඉංග්ලිෂ් නොලෙජ් එක 1 to 9 ගත්තොත් ඒ පරාසය ඇතුලේ කොතනද තියෙන්නේ? ඔයාගේ පර්පස් එක මොකද්ද? රට ගිහින් කෝස් එකක් කරලා ආපහු එන එකද? එහෙම නැත්නම් ඒ රටේ පදිංචි වෙන එකද? දැන් ඔයාගේ ආන්සර්ත් එක්ක මේ දේවල් ගැන චුට්ටක් අවධානය යොමු කරන්න. දැන් මම කියවනේ ඔයා යන්න කැමති රට සහ පළාත තීරණය කරන්න කියලා. ඔයා යන්න කැමති රට නෙමේ. ඇත්තටම ඔයා ගොඩක් වෙලාවට හිතන්න ඕනේ ඒ රටේ මේ වෙද්දි PR එක දෙන ප්‍රසන්ටේජ් එක කොහොමද? PR එක දෙන තත්වයකද රට තියෙන්නේ? ඒ වගේම ඔයා කරන කෝස් එකට PR තියනවද කියන දේවල් ඔයා හිතන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා යන පළාත ගැන කිව්වොත්. දැන් උදාහරණයක් විදිහට අපි ගමුකෝ PR එක ගනිද්දී සමහර පළාත් වල හිටියම වැඩිපුර ලකුණු හම්බ වෙනවා. ඔයා ස්ටඩීස් ඉවර කරාට පස්සේ ඔයාට වර්ක් වීසා එකක් හම්බ වෙනවා. සමහර පළාත් වල ඔයා හිටියොත් ඒ වර්ක් වීසා එක හම්බ වෙන්නේ අඩුවෙන්. දැන් මේ දෙකට උදාහරණයක අපි ගමුකෝ. හිතන්න ඔයා නිව්සීලන්ත එනවා කියලා. එතකොට ඔයා ඕක්ලන්ඩ් හිටියොත් ඔයාට ලකුණු හම්බ වෙන්නේ පොයින්ට් සිස්ටම් එකේදී. ඒ කියන්නේ PR එක ගනිද්දී ඔයාට ලකුණු අඩු සංඛ්‍යාවක් තමයි ලැබෙන්නේ. එහෙම නැත්නම් ඔයා ඕක්ලන්ඩ් වලින් පිට වෙලින්ටන්, නෙල්සන්, ක්‍රයිස්ට්චර්ච්, ක්වීන්ස්ටවුන් වගේ පළාතක හිටියොත් ඔයාට PR එකට වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි වර්ක් වීසා එක දෙද්දිත් ඒගොල්ලෝ උදාහරණයක් විදිහට
ඕක්ලන්ඩ් වලට වර්ක් වීසා එක දෙන්නේ අවුරුදු 2 නම් ඕක්ලන්ඩ් වලින් පිට අවුරුදු 3ක් වර්ක් වීසා එක ලබා දෙනවා. ඉතින් ඔයා වීසා ප්‍රොසෙස් එක පටන් ගනිද්දී මේ වගේ තොරතුරුත් ඔයාගේ එඩියුකේෂන් කන්සල්ටන්ට් එක්ක කතා කරගන්න එක ගොඩක්ම වැදගත්. ඊළඟට ඔයා කැමති කෝස් එකයි ඩියුරේෂන් එකයි ලියන්න කිව්වනේ. ඩියුරේෂන් එක ඇත්තටම බලපාන්නේ ඩියුරේෂන් එක වැඩි වෙද්දි අපිට ලොකු මුදලක් ගෙවන්න වෙනවා. හැබැයි අපි අවුරුද්දක හරි අවුරුදු 1කමාරක හරි කෝස් එකකට එනවනම් අපිට ගෙවන්න තියෙන්නේ පොඩි මුදලයි. ඒ වගේම මෙතනදී මම කිව්වා ඔයා කැමති කෝස් එක ලියන්න කියලා. ඇත්තටම මෙතනදිත් ඔයා කැමති කෝස් එක නෙවෙයි. ඔයා PR එක ගන්න ඔයාට ලේසි කෝස් එක කරනවා නම් තමයි ගොඩක්ම හොඳ. මොකද අපේ ගෝල් එක ඒක නිසා. එතකොට ඔයා හිතන්න ඕනේ මේකෙදි මේ කෝස් එක කරොත් ඔයාට ජොබ් එකක් හොයාගැනීමේ පොසිබිලිටි එක කොච්චරද? මේ කෝස් එක කරාට පස්සේ ඔයා කරන ජොබ් එකට ඒ රටේ PR එක දෙනවද? PR එක කොච්චර ලේසියෙන් ලබා ගන්න පුළුවන්ද? ඒ ජොබ් එකට අවශ්‍ය සැලරි ප්‍රමාණය, ඒ කියන්නේ මිනිමම් වේජ් එක කීයද කියන කරුණු ගැනත් ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ ගැනත් ඔයාගේ এডুকেෂන් කන්සල්ටන්ට් එක කතා කරගන්න. ඔයා කොච්චර කාලෙකින්ද විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන්නේ? ඇත්තටම මේක අපි ඩිටර්මයින් කරගන්න ඕනේ. මම මාස 6කින් යනවා. නැත්නම් මම මාස 4කින් යනවා. එතකොට තමයි ඔයාට වීසා ප්‍රොසෙස් එකට ස්ටික් වෙලා ඒක කරගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඒක ඔයා දවසින් දවස කල්දදා ඉන්නවා. එතකොට මේ වැඩේ පරක්කු වෙනවා. එතකොට ඔයා බලාපොරොත්තු වෙච්ච කෝස් එකත් එක්කලා තියෙන ජොබ් ඔපචුනිටිස් සහ PR එකට තියෙන ඔපචුනිටිස් ඔයාට මග ඇරෙන්න පුළුවන්. ඒ නිසා ඔයා ස්ථිර දිනයක් තියාගන්න, ස්ථිර කාලයක් තියාගන්න. මම මේ කාලය ඇතුළත මේ කෝස් එකට මේ රටින් පිට වෙලා යනවා කියන දේ ඔයා මතකේ තියාගත්තොත් ඒක මං හිතන්නේ ඇත්තටම ගොඩක් වටිනවා. ඊළඟට ඔයාගේ ඉංග්‍රීසි නොලෙජ් එක. ඒක ඔයා දැනගන්න ඕනේ ඔයාගේ ඉංග්‍රීසි මට්ටම කොයි වගේ තත්ත්වයකද දැන් තියෙන්නේ කියලා. එතකොට ඔයා IELTS එක්සෑම් එකට එකපාරටම ගිහිල්ලා වාඩි වෙන්නේ නැතුව ඉංග්‍රීසි කෝස් එකක් කරලා IELTS කෝස් එකක් කරලා IELTS පොත් ටිකක් අරගෙන ඒක 2-3 පාරක් පුහුණු වෙලා සති 2-3ක් ඒකටම යොදවලා ඔයා IELTS එක්සෑම් එකට වාඩි වුණොත් මම හිතනවා ඔයා දැන් ඉන්න මට්ටමට වඩා ලකුණු මට්ටම වැඩි කරගන්න ඔයාට අනිවාර්යෙන් හැකියාවක් තියෙනවයි කියලා. ඊළඟට තමයි අන්තිම දේ මම කිව්වේ ඔයාගේ පර්පස් එක මොකද්ද? රට ගිහිල්ලා කෝස් එකක් කරලා ආපහු එන්න නම් ඔයා කැමති කෝස් එක කරන්න. ඔයා කැමති කෝස් එක කරන්න ඕනි තමයි. හැබැයි ඔයා ඒ රටේ ස්ථිර පදිංචිය ගන්න නම් ඔයා කැමති වගේම ඔයාට PR එක ගන්න පුළුවන් කෝස් එක කරන්න. ඔයාගේ ශේෂ්ත්‍රයත් එක්ක ඔයාගේ වර්කින් එක්ස්පීරියන්ස් සහ ඔයාගේ එඩියුකේෂන් ක්වොලිෆිකේෂන්ස් එක්ක ඔයාට ලොකු පරාසයක් තියෙනවා කෝස් එකක් තෝරගන්න. දැන් අපි හිතමුකෝ අපි accounting කළා කියලා accounting කෝස් එකක් කරන්න ඕනේ නැහැ. සමහර විට management වෙන්න පුළුවන්. ඒ වගේ ඔයාට පුළුවන් ඔයාගේ කෝස් එක ඇතුලේ ඩිසයිඩ් කරන්න ඔයා කොයි වගේ කෝස් එකක්ද කරන්න කියලා. ඒ නිසා හැම වෙලේම පර්මනන්ට් රෙසිඩන්ට් එක ගන්න පුළුවන් වෙන විදිහේ කෝස් එකක් කරන්න. එහෙමනම් මම හිතනවා ඔයාට මේ වීඩියෝ එකේදී ගොඩක් කරුණු දැනගන්න ලැබෙන්න ඇති. ඔයාට ගැටලු තියෙනවා නම් ඔයා කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාට තියෙන දේවල් අහන්න මම පුළුවන් විදිහට ඒවට උත්තර දෙන්නම්. ඒ වගේම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරන්න කියලා. එහෙනම් ඔයගොල්ලන්ගේ dream එක, goal එකක් කරගෙන අනිවාර්යයෙන්ම ඔයාට විදේශගත වෙන්න ලැබෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. හැමෝටම සුබ දවසක්.